පොඩ්ඩක් ඉතින් අර දෙන්න ටයි කියන කියා. පොඩ්ඩක් පොඩ්ඩක් පොඩ්ඩක්. පොඩි එක්කෙනා. ඔව්. දැන් නම් හරි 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 අල්ලන්න දෙයක් නෑ නූල තියෙනවා. ඒක අල්ලගන්න. ආ හරි. එන්න මේක දැන් මෙතන අපි ගැට ගහලා මේ අතේම තියලා යවනවා නූල් දෙනවා. අපි මෙහෙන් යවන නූල. මේක ඇල දිගේ යවන්නේ නෑ. ෂොපින් එක අයින් මචං ගැට ගහ. පැන්ඩෝල් උත් දාපන්. පැන්ඩෝල් කාඩ් දෙකක් විතර දාපන්. අවස්ථාව බර. බර වැඩි වෙයිද දන්නේ නෑ. ෂොපින් බෑග් එකක් දාන්නකෝ බං කියන්නේ. උන් ගහන්න වැඩේ කරන ඔන්න අල්ලගන්න. වැඩේ වෙන්න යන්නේ. කොන් අල්ලගන්න. දැන් ගැට එනවා. මේ ත්‍රිවිල් එක ගන්න. ගැට මාරිස් ඉන්නේ. ඔව් ගැට දාන්න. හරි හරි. දැන් එයාට ඇදලා ගන්න කිව්වනේ හරි. අපි මේ මේ මල්ලේ නොය අදින්න ඕන ඔයෙන් ඈ. ආ අදින්න ඔය අදින්න. අදින්න අදින්න. අදින්න. ආ ඔය යන්නේ බං බබා වගේ. ඔහොම තමයි යවන්න මං කිව්වේ මෙච්චර. ඇදලා ගන්න ඈ. ඒක දාම වැඩේ යන වැඩ. බලන්න බලන්න. අයියා වාට හිමින් තදින් ඇදලා ගන්න. ඔය ඇදලා ගන්න එච්චරයි. කැපෙනවා ඇති තමයි. අදින්න. පද්දක් දෙපා. ඔව් හරි හරි එතනින් එහාට ගියා කියන හරි හරි එයා ගන්න එයා ගන්න එයා. අර මේ වගේ කොහොමද බර බලහන් ඒ අරක හේත්තු ඔව් එන බරයි මචං ඒක. ඇදිලා ඇයි ආ. ඕක හේත්තු කරන්න එපා හේත්තු කරන්න එපා. අයියා නූල කැපෙයි නූල කැපෙයි. එපා හේත්තු කරන්න හේත්තු කරන්න එපා නූල කැපෙනවා. ඇදලා ගන්න අන්න හරි ඇදලා ගන්න. නැත්තම් ඒකට තමයි මේ ඇදලා ගන්න හේත්තු කරන්න එපා. බලන්න අපි කොච්චර දුරද ඉන්නේ කියලා. කැපෙනවා නූල ඒක. ඔව් ඔව් කැපෙනවා. අයියා කැපෙනවා නූල ඈ. අන්තිමට ඔයාටත් නෑ අපිටත් නෑ. උස්සලා ගන්න. ආ දැන් උස්සලා ගන්න. අවසාන මොහොතේ තියෙන්නේ අමාරුවෙන් අල්ල ගන්න. වා නියමයි. ආ නියමයි. මිෂන් කම්ප්ලීට් මචං. නූල ආපහු එවන්න. ඔව්. අපි ඊළඟ ඊළඟ ෆීල්ඩ් එකටත් යන්න බෑ. නූල එවන්න අයියා. Mission complete. ඔව් එවන්න ඌ ඉරලා හරි ගන්න. බෑග් එක කපලා ගන්න.